හායි මගේ පුංචි යාළුවනේ, ඉතින් අදත් ආ ඉතින් අපේ අර බොට් ඉතින් අර ඔයා දන්නවා ඇති තෙනු FX එක ඉතින් අර ටෙඩි කියන හාදයා ඉතින් කස්ටම් එකක් කියලා තිබ්බ වලියක්. හරිද ඉතින් අපි ඉතින් මැච් එක දාන්නයි යන්නේ ඉතින්. එහෙනම් කොල්ලෝ අපි ගිහලා බලමු ඉතින් කොහොමද මේ දෙන්න ඉතින් ඒක ඉතින් යන්නේ කියලා. හරිද? දැන් ඉතින් අද පින්ක් ඩයමන්ඩ් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක නම් අපි කම්ප්ලීට් කරලා දැම්මා. අද උදෙන් මේක දැම්මා. ඉතින් දන්නේ නැද්ද ඉතින් ඉන්න බෑනේ. ඉතින් අර දෙනු කෙනෙක්, ඒ කියන්නේ මෙහෙමයි ඉතින් එයා බලමු මේ දැන් ටෙඩි ගහනවද තෙනු ගහනවද කවුද බලමු ඉතින්. කවුද බලමු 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 ගයිස් ඉතින් බලමු. මට ඉතින් පින් එක ගැන ඉතින් ගණන් ගන්න බෑ ගයිස්. ටෙඩිද තෙනුද බලමු ඉතින් ගයිස්. ඉතින් අම්මලා ඉතින් අපිට කැපා ගේමර් සොනි සොරි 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 දැන් මේ කැපා ගේමර් හරිද? එයා ඉතින් දැන් නැද්ද නම වෙනස් කරලා තියෙන්නේ වෙන වෙනම සීන් එකකට හරිද? කැපා ගේමර් හරිද? බලමු ඉතින් අම්මා ඉතින් ආයේ නෑ ඉතින් සුපිරි ෂොට් එකක් වැදුනා ආයේ ගයිස්. ආයේ නෑ ගයිස් ඉතින් සුපර් නල් හරි. සුපිරියට මේක නම් වැදුනා ඈ. ආයේ ඉතින් යටින් මට කමෙන්ට් දාන්න ඉතින් මොකද මූ පැනල්ද කොහෙද කියලාත් මට කමෙන්ට් එකක් දානවා. පැනල් කියලා දානවා. පොඩ්ඩක් ඉන්න ගයිස් ඉතින් මම දාගන්නවා. පොඩ්ඩක් ඉන්න ගයිස්. හරි ගයිස් ඉතින් අපි ටෙඩි බලමු. ටෙඩි හැමතිස්සෙම කනවා. ඉතින් බලමු ටෙඩි. ඊයේ මම වීඩියෝ එකක් දැම්මා ගයිස්. ඉතින් ලයික් කරලා ෆලෝ කරලා ඉතින් සබ් එකක් දෙන්න මට. ඉතින් අර කැපා ගේමර් ඉතින් එයත් ඉතින් වීඩියෝස් දානවා කියලා මට මේ කමෙන්ට් දාලා තිබ්බා. ඉතින් මේ එයාවත් ෆලෝ පාරක් දාලා ලයික් කරලා ෂෙයා කරලා තියාගන්න. ඉතින් මම මේ යටින් මේකෙන් මෙන්ෂන් කරලා තියන්න එයාගේ අර මේ ඇකවුන්ට් එකේ ලින්ක් එක. ඉතින් ඒකට ගිහිල්ලා එයාව මෙන්ෂන් කරලා තියාගන්න. ගයිස් ඉතින් මුට ලැග් මුව ලැග් වෙනවද මාව ලැග් වෙනවද කියලා මට තේරෙන්නේ නෑ ගයිස්. හරිද ඉතින් මාව හරි මුව හරි ලැග් වෙනවා ගයිස්. හරිද? ඊට පස්සේ ඉතින් මං ආයෙමත් අද හවස්, ඒ කියන්නේ හවස වගේ වෙද්දි ආයෙමත් ඉතින් මමම ගහන, ඒ කියන්නේ මමම ප්ලේ කරන වීඩියෝ එකක් දාන්න කියලා තියෙන. ඉතින් මං ඒ වීඩියෝ එක මං ගේනවා ඉතින් අද හවස වෙද්දි. මම්ම ප්ලේ කරන 1 vs 4 එකක් මං ගේනවා ඔයාලට. ඉතින් බලමු මං කයිද ගහයිද බලමු ගයිස්. ඉතින් මේ මුන් දෙන්න ඉතින් සුපිරියටම යනවා. ඉතින් ආයෙ නෑ මම ඉතින් අප්පා ඉතින් ආයෙ නෑ නද්ද ඉතින් හරිද? ආයෙ ගාන්ට එක ඒම් කරලා ගැහුවා වගේ අර සුපිරි නල්ල අප්පට දෙකක් ගහනවද කොහෙද මුන් හරිද? ටෙඩි මං හිතන්නේ ටෙඩි කාගෙන යන ටෙඩි අයින් වෙලාද මං දන්නේ නෑ ගයිස්. ආ නෑ ටෙඩි අයින් වෙන්නේ නෑ. එහෙම අයින් වෙනවද බං? පිස්සුද බං? උඹලාට පිස්සුනේ බං. ඉතින් මේ මම ID review එකක් දෙනවා. ඉතින් ඒකට ඉතින් මේක යටින් ID එක මෙන්ෂන් කරන් යන්න මම වීඩියෝ එකක් දානවා. අප්පට මෙන්න මේ මු එකේ ෂොට් එකකින් ඉන්න. හරි ඉතින් බලමු ඉතින් මූ ඉන්න ගයිස් පොඩ්ඩක්. සිග්නල් කේස් අප්පාට ඉතින් අපිට පේනවා මූ වැඩ්ඩා වගේ ඩෙසර්ට් ඔන්ලි අරන් යනවා. බලමු මූද ගහන්නේ අරූද ගහන්නේ කියලා. ගයිස් ඉතින් කමෙන්ට් එකක් දාන්න බලන්න මූද අරූද දිනන්නේ කියලා. බලමු ඈ කමෙන්ට් එකක් දාන්න පහළින්. ඉතින් අම්බෝ මූ මේ හඩ ප්ලේන් එකක් දදා යනවා. බලමු මූ කයිද අරූ කයිද කියලා බලමු. ටෙඩි ගෝ ටෙඩි. අම්බෝ ටෙඩි නම් දඩ කොටෙද්ද කොහෙද බං මං අරන් තියෙන්නේ. ඌව කික් කළා මුට තව එකක් දෙන්න ඕනේ ගයිස්. හරිද ඉතින්? මූ බොටෙක් වගේ අරූට නම්. හරිද බලමු ඉතින් ටෙඩි ගහයිද ටෙඩි ටෙඩි. එහෙම කියන්න ඕනේ නෑ අපි ඉතින් ඌ ගහනවා කියලා බලන්න හරි. ඕ අම්බෝ උන්ගේ මාර ප්ලේන් එකක් තියෙන එක. චූට්ටක්වත් නෑ බං ප්ලේන් එක බොරුවට කිව්වා. ඕ පොඩ්ඩක් ඉන්න කෝ බලන්න. හරි. දෙනුව අම්මා සිරි අපි බැලුවා විතරයි ගයිස්. උන්ට නිකන් පොම්බුනා වගේ ගැහුවා එකෙන්ම. ආයේ නෑ. මාර කොල්ලෙක් ඉතින් හරිද? මුට නම් ඉතින් ගිෆ්ට් එකක් දෙන්නම ඕනේ මචං. හරි. බත් බලමු ගිෆ්ට් එකක් දෙන්න කලින් මුව ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකට තාම අරන් නෑ ගයිස්. ඉතින් මම ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකට අරගත්තට පස්සේ මං ඔයාලට ගිෆ්ට් එක දෙන වීඩියෝ එකක් එවන්න. ඉතින් බලමු ඉතින් මූ මං හිතන්නේ XM8 පාරක් ගහනවද කොහෙද නෑ නෑ වුඩ් පැක මචං වුඩ් පැක.. මැච් එක යන්නෙත් නෑ බං, ඉක්මනට එපා වෙනවා. අපිට පේනවා මූ උඩින් පැන පැන කවුරු ගහයිද මේ මැච් එක තීරණාත්මක මැච් එක හරිද? එක්ක මුන් දෙන්න ගහනවා නැත්තම් මුට ට්‍රක් මේ කියන්නේ පෙට්ටියක් කන්ටේනර් පෙට්ටියක් වැල්ල මැරෙනවා. නෑ ගයිස් අපිට පේනවා වුඩ් පැකර් එකෙන් ඔල්ලුවටම ගැහුවා මචං හරිද? මං හිතන්නේ මුට සූම් කරලා ගහන්න බැයිද කොල්ලෝ හරිද? කොල්ලනේ අපි බලමු මුට මං කමෙන්ට් එකක් දාන්න යටින් හරිද? මුට දාමු අපි කමෙන්ට් එකක් දාමු සූම් කරලා ගහන්න කියලා හරිද? මුන් ගහයිද නැද්ද? ගහයිද නැද්ද? කමෙන්ට් එකක් දාන්න බෑ. අම්මට ප්ලේන් උත් දානවා ගයිස් මුන් මං හිතන්නේ පැනල් කාරයෙක්ද කොහෙද? පව් වර්ෂ කරන කොල්ලා මුන් පැනල්ද මං දන්නේ නෑ හරිද? මට ආරංචියක් ආවා මූත් වීඩියෝ දානවා කියලා බලමු ඉතින්. වාව් ඉතින් නයිස් ප්ලේයින් හරිද? මූ දිහා වැඩක් නෑ මුන් මුන් ගහන ගානේ බෑ. පව් අර අසරණයා දිහා බලන් ඉන්නවා හරිද ගයිස්? අම්මෝ ටෙඩි අඩෝ ටෙඩි ගහපන් බං ඉතින්. ඉතින් උඹලට ආයෙමත් සප් එකක් දෙනවා ඉතින් ටෙඩි ගහපන් බං. ටෙඩි උඹ එක මැච් එකක් හරි ගැහුවොත් උඹට වීක් ලයිට් එකක් හරි දාලා දෙනවා ටෙඩි. උඹ ගහපන් එක මැච් එකක් හරි ගහලා දින්නොත් ඉතින් උඹට එක මැච් එකක් හරි ගහලා දින්නොත් උඹට මේ වීක් ලයිට් එකක් දෙනවා. බලමු අපි අරු රන් තුනක් හතරක් ගහලා තියෙන අම්මාට සිරි. ඒ මු PC version ද බං? ඒ මේ කමෙන්ට් දානවා බං පල්ලෙහායින්. මූ පැනල් කියලාමයි දාන්නේ බං. මං දන්නේ නෑ ඉතින් උඹලා කිව්වා මං කස්ටම් එකක් දුන්නා. අදාළ නෑ උඹලා කිව්වා මං කස්ටම් එකක් දුන්නා. අම්මාට මේ මූ පැනල් වගේ සීන් එකක් තියෙනවා තමයි මේ. අම්මෝ සූම් කරලා ගහන්න බැරිද කොහෙද බං? සයිලන්ට් පාර වදිනවා අම්මෝ බලන් මං කිව්වා විතරයි මූ සූම් කරලා ගහනවා බං. ආ කඩු යනවා නේ බං. අම්මෝ බං. ඉතින් ගයිස් ඉතින් මම ඉල්ලන්න තියෙන්නේ මෙච්චරයි. ඉතින් මේ මොකද මාව ෆලෝ කරලා ලයික් කරලා ෂෙයා කරලා තියාගන්න ඉතින්. බලමු ආයෙමත් මේ මුන් දෙන්නගේ තියෙනවා කරන හරි අරු මං හිතන්නේ ඩෙසර්ට් ඔන්ලි අරන් එනවා වැඩ වගේ උට සිග්නල් නෑ ගයිස්. උට සිග්නල් නෑ මූ මිරුවා ගයිස්. ආයෙ ඉතින් මූ මිරුවා ගයිස්. ඉතින් මුට මචං වීක්ලියෙන් මුට දෙන්නේ මචං මේ ඉමෝට් එකක් විතරයි මචං. හරිද? වීක්ලියෙන් දෙන්නේ මුට ඉමෝට් එකක් විතරයි මචං. හරිද? මිරුකුවානේ බං. සාධාරණ නෑ. මගේ වීඩියෝ එක ඇවිල්ලා මිරිකන්න බෑ මචං. හරි? මිරිකන්න බෑ. දෙන්නේ නෑ ගිෆ්ට් එක. හරිද මචං? ඒ පිස්සුද බං, පිස්සුද මං කොල්ලන්ට බලු වැඩ කරන්නේ නෑ බං. පිස්සුද? අම්මට මූ MP40 ගන්නවා බං. අවුල පිස්සුද බං, මං උඹලට එහෙම කරන්නේ නෑ ඩෝ. මං දෙනවා ගිෆ්ට් එක. හරිද? පිස්සුද බං? එහෙම කරන්නේ නෑ. උඹ හිතුවද මං දෙන්නේ නෑ කියලා? දෙන්නේ නෑ තමයි ඩෝ. දෙන්නේ නෑ. අනේ පිස්සුද බං, මං දෙනවා බං. දෙනවා බං. අර උඩ දෙන ලයිට් එක පවුලේ බං. උඩ පිස්සුද බං? දෙනවා බං. උඹලා කමෙන්ට් එකක් දාපන්කෝ බං දෙයිද නැද්ද කියලා බං. දෙනවා බං, දෙනවා. දෙනවා. ආයෙ දෙනවා. අම්මට මුන් බලන් මුන් හැරියා කියලා හිතන් ඉන්න මූ දිහා අනිත් දිහා බලන් ඉන්න. අම්බෝ P90 තරන් ඉන්න ප්‍රබල කස්ටම් වීරයෙක් අපිට පෙන්වන ප්‍රබල කස්ටම් වීරයෙක් මචං P90 තරන් එක මම බලමු. ප්‍රබල කස්ටම් වීරයෙක් අම්මට මුන් ගෝසයිත් ගහනවා මචං. පට්ට හෙඩ් මාර කොල්ලෙක් හරිද? අපි බලමු ඉතින් ගයිස් ඉතින් අනිත් දිහා. ඌ මචං මං හිතන්නේ මූ හොයාගන්න බැරුවද කොයිද කැරකෙනවා. අනේ මචං ඉස්සරහට මූණට මූණ හම්බෙලත් මුට ගා ගන්න බැරුව ගියා ගයිස්. බලමු. ආ අපෝ ඊයා මං තාඩර බං අඩෝ අඟ ළඟින් ගිය බං ගහන්න අම්මට සිරි වෙනවා. අපෝ වැඩක් නෑ වැඩක් නෑ වැඩක් නෑ. ගයිස් ඉතින් මේක හොල්ලලා ගන්න ඕනේ ඉතින් ගයිස්. දැන් ෆලෝ කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ගයිස්. ඉතින් ඔයාලට ආයෙමත් ඉල්ලනවා ඉතින් ආදරේ සාදරෙන් දාන්ත කියනවා. ඔය ඉතින් අපිට පේනවා කනවාද ගානවද කනවාද ගහනවාද ටෙඩි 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 ඒත් නෑ මචං තෙනු ගහනවා තෙනු ගහනවා මචං. ඇයි දන්නවද? මුගේ හෙල්මට් නෑ දැන්ටම හරිද ගයිස්? අම්මෝ ටෙඩීද මිරිකන්නේ මෙන්ෂන් කරන්න බෑ ටෙඩීද තෙනුද මේ මිරිකන්නේ කියලා හොඳටම මිරිකන්නේ කවුද කියලා මෙන්ෂන් කරන් යන්න ගයිස්. ID එක පහළින් මෙන්ෂන් කරන් යන්න ගයිස්. මං ID එක දෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් ඔයාගේ ID එක වෙනත් දෙන්න පුළුවන් මම. ඒක හින්දා ඔයාගේ ID එකත් මෙන්ෂන් කරන් යන්න. පහළින් මං මේ තෙනුගේ ලින්ක් එක දාන්නම් තෙනු. ඉතින් ඔයා මට මේක මැසේජ් එකක් දාලා තිබ්බා මේ ඔයාත් වීඩියෝ කරනවා කියලා. ගයිස් ඉතින් මේ තෙනුවත් මං මෙන්ෂන් කරන් යන්නම්. අම්මෝ පැනල්ද මං දන්නේ නෑ බං. නෑ නෑ දක්ෂතාවය ප්ලේයින් මචං ප්ලේයින්. ඉතින් මං මෙයාවත් මෙන්ෂන් කරන් යන්නම්. මේ මෙයාවත් ෆලෝ කරලා ලයික් කරලා ෂෙයා කරලා තියාගන්න. ආයෙමත් ඉල්ලනවා. බලමු මුන් දෙන්නගේ සටන ප්‍රබලව යනවා මචං. First blood. ආයේ මොනවද බං කතා තියෙන්නේ? ආ කෙලින්ම වැදුනා මචං හරිද? අම්මට මූ මං හිතන්නේ වැඩ වෙන්න බෙඩික් දානවා මචං බිමට ඈ. පව් කොල්ල ඈ අසරණයි මචං හරිද? සුප්පම් කොල්ලෙක් ඈ. සුප්පම් කොල්ලෙක්. ඉතින් ගයිස් මේ වීඩියෝ එකෙන් අදින් මම යනවා. ඉතින් එහෙනම් කොල්ල ඉතින් අදට යනවා මං මුට ගිෆ්ට් එකක් දෙන්නත් ඕනේ. ඒ ගිෆ්ට් එක දෙන වීඩියෝ එක මං අනිත් වීඩියෝ එකෙන් අරන් එන්නම් ගයිස්. ඉතින් මේ මැච් එක රවුන්ඩ් එක බලලා යන්නේ. ඔව් මේ රවුන්ඩ් එක බලලා යන්න. ගයිස් මේ රවුන්ඩ් එක බලලා යන්න. මූ ඉමෝට් දැම්මද මට නෑ නේ. නැත්තම් මූ වඩා ගන්න ඕන. ගයිස් මාව පේනවද ගයිස්? ආ පේනවනේ. ගයිස් ඉතින් හරි මේ මැච් එක දිනන එක මෙන්ෂන් කරන් යන්න බලන්න ඔයාලට. ඔයා මෙන්ෂන් කරන් බෑ යන්න බලන්න. First blood. මං හිතන්නේ ටෙඩි 6ම දීලා ගහන්න යන්නේ මචං. ආ හරි හරි මං දන්නවා මං දන්නවා. ටෙඩි 6ම දීලා ගහන්න යන්නේ ගයිස්. හරිද? මං හිතන්නේ ඌ වැඩර් මචං. හරි. 6ම දීලා ගහන්න යන චරිතයක් මචං ටෙඩි කියන්නේ. ආ ඉතින් බොයිස් ඉතින් ඌ ගැන කතා කරන්න එපා. ටෙඩි කියන්නේ 6ම දීලා ගහන්න යන පොරක්. බලමු අපි ඉතින්. බලමු නේ. බලමු. ක්ලිප් එක වේගනවද ගයිස්? නෑ නේ වේගන්නේ නෑ. අපි බලමු තෙනු F1 එකක් කියන්නේ. මට සී ගයිස් ඉතින් මේ තමන්ගේම යාළුවාට පැනලා පැනලා කියලා ඉතින් මැසේජ් දාන්න එපා ඉතින්. මේ යකෝ මුත් දානවා ගයිස් ඉතින්. ඉතින් මාව ෆලෝ කරලා තියාගන්න, ලයික් එකක් දාන්න අනිවාර්යෙන් බලලා යනවා නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න. බලමු ඉතින් මුන් දෙන්න කස්ටම් එක. ගයිස් ඉතින් මුන් දෙන්න මරාගත්තා ගයිස් ඉතින් මට ඒ වීඩියෝ එක ගේන්න බැරුව ගියා ගයිස් ඉතින් එකපාරට මොකද්ද මන්ද මගුලක් ඇවිල්ලා මගේ වීඩියෝ එක ගියා ගයිස්. හරි මුන් දෙන්න මරාගත්තා. First blood. සුපර්ම පට්ට විදියට මරාගත්තේ ගයිස්. ඉතින් මුන් දෙන්න ගහ ගන්නකල් අදට අපි යන්නද කියලා හිතන්. ගයිස් අරු ඉමෝට් දානවා හරිද? අරු ඉමෝට් දානවා හරිද ගයිස්? ඌ ඉමෝට් දානවා ගයිස්. දැන් නම් තේනුට මල පැනලා තියෙන්නේ බලමු. ඌ මැසේජ් දානවා මූ හිරි කරනවා හරි බලමු ඉතින් ගයිස්. තේනු ඉතින් අනේ මන්ද තේනු හරිද? බලමු ඉතින් තේනු ඉතින් ඔයා මේ බලමු ඉතින් මෙයා මිරිකයිද අනේ මන්ද තේනු ඉතින් මං දන්නේ නෑ ඉතින් ඔයා පැනල් පාරක් ගහනවලු. තෙනු කැපා ගේමර් කියලා කියනවා. ඔව් කැපා ගේමර් තමයි. ඔව් සෝරි මට තෙනුමයි කියන්නේ ඌ නම දාන් ඉන්නේ හරිද? කැපා ගේමර් ඉතින් එයාව ෆලෝ කරලා තියාගන්න ඉතින්. බලමු ඉතින් මුන් දෙන්නගේ මැච්. ඌට ලයික් එකක් දාලා ෆලෝ කරලා ෂෙයා කරලා තියාගන්න ගයිස් ඉතින්. ඌ ආයෙමත් දැම්මේ මට මැසේජ් එකක්. ඒකයි දැන් ආයෙමත් කිව්වේ. ඉතින් මාවත් ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඉතින්. මට ෆලෝස් 50ක් ගහ ගන්න ඕන ගයිස් ඉතින්. ගයිස් මං හිතන්නේ මුට එනිමි එක හොයාගන්න බැරි ලෙඩක් තියෙනවා කියලා. බලමු තෙනුද? නෑ තෙනු නෙවෙයි. කැපා ගේමර්ද? ටෙඩිද? බලමු. ටෙඩිද? කැපා ගේමර්. තෙනුව බලන්න. First blood. මට සිරි වෙනවා. ප්‍රබල මං හිතන්නේ තුනම දීලා කියන්නේ හයම දීලා ගහන සීන් එක. ඉතින් ගයිස් ඉතින් අදට යනවා මම. එහෙනම් ඉතින් හැමෝටම බයි බයි. ඒ බයි බයි කියන එක අපේ බයි බයි කියන එක.